समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्ग मुखदं धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुද්දස්ස नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुද්දස්ස नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुද්දස්ස साधु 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 පින්නත් ආයුෂ්මතු මහන්ස පින්නත්නේ පින්නත් දරුවනේ අද අපි කතා කරන්න යන්නේ හරිම අපූර්ව දහම් කාරණාවක් ගැන. අපේ ජීවිත වෙනස් වෙන වෙනස් කරන දහමක් ගැන. බුදුරජාණන් වහන්සේගේ ධර්මය කියලා කියන්නේ සැබවින්ම අපේ ජීවිත වෙනස් කරනවා. අපේ ජීවිත හැදිලා තියෙන්නේ සසරේ යන්න. සසරේ නොයන්න නෙමෙයි. ඒනොත් සසරේ යනකොට ජීවිතේ වැඩිපුර සකස් වෙලා තියෙන්නේ සතර අපායේ යන්න. සතර අපායේ මිදෙන්න නෙමෙයි. ඒකයි මේ සසරේ කෙනෙක් යනකොට කලාතුරකින් සුගතිය උපදින්නේ. ඒතර බුදුරජාණන් වහන්සේගේ ධර්මය තමයි සම්පූර්ණ මේ සසරේ යන සත්වයාව ඒයින් මුදවන්නේ. ජීවිතය වෙනස් කරනවා. ධර්මයේ හැසිරීමට කියන්නේ උඩුගම් බලා පීනනවා කියලා. ඇයි? ගංගාවකට වැටුනොත් යමක් ඒ සියල්ලම ගඟ දිගේ පහළට යනවා. නමුත් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයා ඉහළට යනවා. ඒකයි උඩුගම් බලා පීනන ගමනක් කියලා කියන්නේ මේ ධර්මයේ හැසිරීමට. එතකොට අපිට මේ උපමාවෙන්ම තේරෙනවා ධර්මයේ හැසිරීම ලේසිද අමාරුද? අමාරුයි. උඩුගම් බලා පීනන්න අමාරුයි. එසේ මෙසේ වීරියවන්තයෙකුට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. ලොකු වීරියක් ඕන. සාමාන්‍ය වීරියකට ඒක කරන්න බෑ. ඒ නිසා තමයි ඉස්සර අතීතයේ මහරහත් උතුමන් වහන්සේලා උන්වහන්සේගේ ජීවිත මේ ධර්මයේ සඳහන් වෙන්නේ මහා කැපකිරීම කරලා. සෝවන මහරහතන් වහන්සේගේ ජීවිතේ සක්මන් කරනවා හරියට සක්මන මොනවද ගව ඝාතකාගාරයක් වගේ කියනවා. කකුල් පැලිලා ලේ ගලනවා. නතර කරන්නේ. ඊළඟට තව ස්වාමීන් වහන්සේලා රහත් උනේ අවුරුදු 20 25 එක දිගට බණ භාවනා කරලා ගතපච්චාගත ආදී වත් පුරලා මහා කැපකිරීමක් කරලා දින ගණන් निराහාරව ඉඳලා මහා කැපකිරීමක් ඕනේ මේකට මේ ධර්මය අවබෝධ කරගන්න. එසේ මෙසේ සුළුපටු වීර්යයෙන් මේක කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඉතින් අන්නේ අසීරුතාවය හොඳට අපි තේරුම් අරගෙන ඉන්න ඕනේ. ධර්මයේ හැසිරීම අසීරුයි කියලා කියන එකෙන් අදහස් වෙන්නේ ධර්ම අවබෝධ කරන්න බැහැ කියලා. නේ? මිනිස්සු අසීරු දේවල් ගොඩක් කරනවා. දැන් ලෝකයේ මිනිස්සු තමන්ට හීනකින්වත් ළඟා වෙන්න බැරි අරමුණු කරා යන්නේ නැද්ද? යනවා. අපි දන්නවා ලෝකේ විශාල කෝටිපතියෝ ඉන්නවා. විශාල ව්‍යාපාරිකයෝ ඉන්නවා. සමහර විට ඒ අය ඒ ගමන පටන් ගත්තේ උතාම සුළුවට. හැබැයි නොපසු බසින වීරියෙන් අඛණ්ඩ වීරියකින් අරමුණ
අදිෂ්ඨානශීලීව ගත කරලා අදිෂ්ඨානශීලීව ජීවිතේ කැප කරලා ඒ ඉලක්කය කරා ගියා. සමහර ඊ타ත්ම දිලිඳු පවුල් වල දරුවෝ උපදිනවා. පුංචි කාලෙම ඔළුවට යනවා මම විශිෂ්ට අධ්‍යාපනයක් ලබන්න ඕන කියලා. සියලු බාධක මැඩගෙන අදිෂ්ඨානය නිසා සියලුම බාධක සමහරට කන්න නැහැ හරියට. ඇඳුමක් ගන්න මුදල් නැහැ. සමහරට කිලෝමීටර් ගණන් පයින් යනවා නේ. කිලෝමීටර් ගණන් පයින් යනවා. එතකොට හැබැයි අර ඉලක්කය අදිෂ්ඨානශීලීත්වයේ තියෙන කෙනාට බාහිර අසීරුතා ඒව නිසා එයාගේ ගමන නවත්ත ගන්න. ඒ නිසා අන්න ඒ වගේ බුදුරජාන් වහන්සේගේ ධර්මයක් අදිෂ්ඨානශීලීව වීරයවන්ත කෙනෙකුට මේක කරන්න පුළුවන්. කරන්න ඕනේ. කවුරුත් කරන්න ඕනේ. ඇයි? එහෙම වීරියක් අදිෂ්ඨානයක් ඇති කරගත්තේ නැත්නම් අපිට ඉදිරියේදී අර ගංගාව ගලාගෙන යනකොට අපි යන්නේ කමක් නැහැ මේ උඩුගම් බලා යන එක අමාරුයි කියලා ගඟේ පහළට ගියොත් ඊළඟට මහා ප්‍රපාතයක් නේ සසර නැමැති මහා ප්‍රපාතයකට වැටෙනවා. ඒකේ වැටුනහම ඒකේ නිදහසක් දැවැන්ත දුක් ගින්නක් විඳින්න සිද්ධ වෙනවා. දැවැන්ත දුක් ගින්නක්. ඒ නිසා තමයි අපි වීරිය කළ යුත්තේ ධර්ම අවබෝධ කරගන්න. බුදුරජාන් වහන්සේ හිස ගිනිගත්ත කෙනෙක් ගින්න නිවන්න මහන්සි වෙනා වගේ වීරිය කරන්න කියලා දෙන්නේ. ඒ වගේ. එතකොට එවන් වූ වීරියක් ඕනේ. එවන් වූ කැපකිරීමක් ඕනේ මේ ධර්මය අවබෝධ කරගන්න. එසේ මෙසේ සුළුපටු වීරියකින් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඉතින් මේ අද ඔබට මේ හැමෝටම අහන්න ලැබෙන කාරණාව ඊ타ත්ම සුන්දර කාරණාවක්. මහ බෝසතාණන් වහන්සේගේ ජීවිතේ පවා විස්මිත විදියට වෙනස් වෙච්ච දහම් කාරණාවක්. ඒ තමයි මරණය ගැන සහ මරණානුස්සතිය ගැන. මොකද්ද? මරණය සහ මරණානුස්සතිය. මරණය කියනකොට අපි කවුරුත් බිය වෙන සලිත වෙන වචනයක් නේ. මරණයට කවුරුත් අකමැති. කවුරුත් කැමති නැහැ මැරෙන්න. මිනිස්සු මේ සසරගත සත්වයන් මේ මරණයට කොච්චර අකමැතිද කියන්නේ නිරේ ඉන්න නිරිසත්වයා. අපි ගන්නවා නිරේ කියලා කියන්නේ මේ සාමාන්‍ය සැප සහිත තැනක්ද දුක් සහිත තැනක්ද? විශාල දුක් සහිත තැනක් නේ. හැබැයි පුදුම කියන්නේ ඒ නිරිසත්වයා එතනනුත් මැරෙන්න කැමති නැහැ. ඊතරම් මේ ජීවිතයට ආසා කරනවා. මරණය පිළිකුල් කරනවා. මරණයට කැමති නැහැ. මරණයට බයයි. එතකොට මේ අපි මොනවා හරි සිත් වේදනාවක් නිසා කෙනෙක් මරණයටපත් වෙන්න ඕන කියලා කල්පනා කළත් ආයශනයකින් ඒ මරණයට බය උපදින බොහෝ දෙනෙක්. ඉතින් මේ මරණය නමුත් අපි හැමෝටම මුහුණ දෙන්න සියන පොදු කාරණාවක් නේ. මරණයට තනක් වෙලාවක් දිනයක් තියනවද? නැහැ. ඕනම මොහොතක කෙනෙක් මැරෙන්න පුළුවන්. මේ දැන් අපි මේ කතා කරන මොහොතේ පවා ලෝකේ මිනිස්සු කොහේ හරි මේ හැම ෂණයකම තප්පරයකින් දශමයක එහෙම නැත්නම් තප්පරයකින් 1000න් පංගුවකම හැම වෙලාවකම මිනිසෙක් මැරෙනවා. එහෙම නැත්නම් මරණාසන්න පණ අදිනවා. එතකොට ඊළඟ මොහොතේ ඒ මරණය කාට අපිට වෙන්න බැරිද? මට වෙන්න පුළුවන්. ඔයාට වෙන්න පුළුවන්. ආශ්මිතට වෙන්න පුළුවන්. කාටවත් වෙන්න කාටුණත් වෙන්න පුළුවන්. මරණයෙන් ගැලවෙන්න කෙනෙකුට බෑ. මරණයෙන් මිදිච්ච කෙනෙක් ලෝකේ නෑ. සියලු දෙනාම මරණයටපත් වෙනවා. හැබැයි අපිට හිතේ තියෙනවද ඒක? අපේ හිතේ තියෙනවද ඒක? මම මැරෙන කෙනෙක් කියලා?
තියෙනවද? අපේ හිතේ වැඩ කරනවද අපි මැරෙන කෙනෙක් කියලා? නෑ. අපි මැරෙනව නේද කියලා කෙනෙක් අහපුවම ඔව් කියලා කියනවා. හැබැයි හිත අභ්‍යන්තරයෙන් මම මැරෙයි කියන විශ්වාසය තියෙනවද? නෑ, මට බොහෝ කාලයක් ජීවත් වෙන්න පුළුවන් කියන හැඟීම නේ තියෙන්නේ. නේ? නේද? බොහෝ කාලයක් මැරෙන්න දැන් මැරෙන මරණය පෙනිපෙනි. සමහරට අපි දැන් ඔයාලා පුංචි කාලේ ඔයාලට යන්න වෙනවා සමහරට ඔයාලගේ වයසෙම මලගෙවල් වලට. නේ? දැන් මේ වෙනකොට කොරෝනා වසංගතේ හින්දා ලෝකේ දසදහස් ගණන් මියදිලා. හැබැයි ඊළඟ මොහොතේ මම මැරෙනවා කියන එක හිතට ගිහිල්ලා නැහැ. හිතට එහෙම හිතට යන දෙයක් නෙමෙයි මේක. ඒතරම්ම අපි කාලයක් පුරුදු වෙලා තියෙනවා අපි මැරෙන්නේ නැහැ කියන කාරණාව. නොමැරෙන හැඟීම තියෙනකන් අපි මැරෙන්නේ නැහැ කියන හැඟීම තියෙනකන් කෙනෙක් ධර්මයේ හැසිරෙන්න උත්සාහවන්ත වෙන්නේ නැහැ. යම් කිසි කෙනෙකුට මම මැරෙන කෙනෙක්, මම ඊළඟ මොහොතේ මැරෙන්න සුදුසුයි, මැරෙන්න පුළුවන් කියන හැඟීම ආපු කෙනා තමයි අප්‍රමාදීව ධර්මයේ හැසිරෙන්නේ. ඒකයි බුදුරජාන් වහන්සේ යම් කිසි කෙනෙකුට අප්‍රමාදී වෙන්න ඕන. ඒ කියන්නේ ප්‍රමාදී බව දුරු කරගන්න ඕන නම් මොකද්ද වඩන්න කියන්නේ? මරණානුස්සති. මරණානුස්සති කියන්නේ මොකද්ද? 아무තු දෙයක් නෙමෙයි. මොකද්ද? තමන් මියදෙන බව සිහි කිරීම. බුදුරජාන් වහන්සේ එක තැනකදී භික්ෂුන් වහන්සේලා අහනවා ඔබ මරණය ගැන සිහි කරනවද? ස්වාමීනි ඔහොම සිහි කරනවා. කොහොමද සිහි කරන්නේ? එක එක භික්ෂුන් වහන්සේලා එක එක උත්තර දෙනවා. එක භික්ෂු වහන්සේ දෙනවා මම දින කීපයකින් මැරෙන්න ඉඩ කඩ තියෙනවා කියලා මම සිහි කරනවා කියනවා. තව ස්වාමීන් වහන්සේ නමක් කියනවා මට හෙට උදේ වෙනකොට මට ජීවත් වෙන්න පුළුවන් වේද දන්නේ නැහැ. එහෙම නැත්නම් උදේ කල්පනා කරනවා කියන හවස් වෙද්දී ජීවත් වෙන්න කල්පනා කරනවා. මේ ජීවත් වෙන්න පුළුවන් වේද දන්නේ නැහැ කියලා ඒ විදිහට මරණය සිහි කරනවා කියනවා. තව භික්ෂුන් වහන්සේ නමක් කියනවා ස්වාමීනි මම 4-5 පිටක් වළඳා ගන්න පුළුවන් වේද දන්නේ. ඒ කියන්නේ එක දාන පිටක් වළඳලා ඊළඟ දන් පිට වළඳා ගන්න මට පුළුවන් වේවිද දන්නේ. මරණ ඊට කලින් එන්න ඒද දන්නේ නැහැ කියලා එහෙම කල්පනා කරනවා කියන. තව ස්වාමීන් වහන්සේ නමක් තව කියනවා. උන්වහන්සේ කියනවා ස්වාමීනි මම කල්පනා කරනවා ඉහළට ගත්ත හුස්ම පහළ හෙලන්න කලින් මගේ මරණය සිද්ධ වෙන්න පුළුවන් කියලා කල්පනා කරනවා කියන. බුදුරජාණන් වහන්සේ අර අවසාන භික්ෂුන් වහන්සේලා දෙන්නට ප්‍රශංසා කරන. අනිත් අයටත් අනිත් භික්ෂුන් වහන්සේලා කල්පනා කරන විදිහත් හරි කියන. හැබැයි වඩා ප්‍රශංසා කරනවා කොමකටද? ඉහළට ගත්ත හුස්ම පහළ හෙලන්න කලින් මගේ මරණය සිද්ධ වෙන්න පුළුවන්. පහළට දාපු හුස්ම ඉහළට ගන්න කලින් මැරෙන්න පුළුවන් කියලා සිහි කරනවා. මොහොතකට හිතලා බලන්න මම දැන් ඊළඟ මොහොතේ මැරෙනවා. ඊළඟ මොහොතේ මැරුණොත් අපිට මොකද වෙන්නේ? අපි ගාව තියෙන මේ සියලුම දේවල් ඉවරයි නේද? සියලුම දේවල් දැන් බොහෝ දෙනෙක් ආසාවෙන් ගොඩාක් වස්තු රැස් කරනවා. තමන්ගේ අතිශයින්ම පෞද්ගලිකව තියාගන්න දේවල් ගොඩක් තියෙනවා. දැන් ලෝකේ ගොඩාක් දෙනෙක් අතිශයින්ම පෞද්ගලිකව තියාගෙන ඉන්නවා තමන්ගේ මොබයිල් ෆෝන් එක. තමන්ගේ ලැප්ටොප් එක. ඊළඟට තමන්ගේ බැංකු ගිණුම් පොත්. ඒ වගේ දේවල් තියන් ඉන්නවා. හැබැයි ඊළඟ මොහොතේ මැරෙනවා යා. එතකොට අර සියල්ලම අහිමි වෙනවද නැද්ද? අහිමි වෙනවා. එක ශනේ. එතකොට ඉහළට ගත්ත හුස්ම පහළට හෙළන කොට මියදෙනවා කියන හැඟීමෙන් ඇති යුක්ත වාසය කරන කෙනාට ලෝකයේත් එක්ක
මේවා ලෝකයා දැනගනි දැනගන්නේ නැහැ කියන හැඟීම උපදීද? නෑ. ඇයි? දන්නවා මේ මොනවද මම මේවා කළත් ඊළඟ මොහොතේ මේ දේවල් නැති වෙනවා. ඊට පස්සේ තව තැනකදී සඳහන් වෙනවා මරණ කාලයක් නැහැ. ක්‍රමයක් නැහැ. මරණ සතු භාවනා කීපයක් තියෙනවා බුදු දේශනාවේ. එක තැනකදී සිහිපත් කරන්න කියනවා මම මියදෙන ක්‍රමය. දැන් අපි ගත්තොත් මිනිසියෙක් මැරෙන්න කොච්චර ක්‍රම තියෙනවද නේ? දැන් මේ කැලේ වල වනවාසී වෙන්නකොට නම් අපිට හිතන්න පුළුවන් මේ සතෙක් සර්පෙක් කන්න පුළුවන්. නේ? එහෙම නැත්නම් අලියෙක් දැන් මේ වෙලාවේ කුලප් වෙලා අලියෙක් ආව. නේ? නේද? මේ දැන් මේ කැලේ ඉන්න අලි රංචුව අලි 60 70ක් ඉන්නවා කියනවනේ. නේද? ඔය අලි 60 70 එකපාරම කඩාගෙන ආවොත් මෙතෙන්ට අපේ කැලියක් තියෙද? ඈ? නෑ. එහෙම නැත්නම් වලස්සු ඉන්නව නේද? ඈ සඳර? වලස්සු ඇවිල්ලා කෑවොත් කන්න බැරිද? පුළුවන්. එහෙම නැත්නම් දිවියා ඉන්නවා කියනවා. දිවියා පහර ගහන්න බැරිද අපිට? පුළුවන්. සර්පය? පුළුවන්. එහෙම නැත්නම් හොරු? හොරු අපි විනාශ කරන්න බැරිද? පුළුවන්. ඉතින් එහෙම වෙලා තියෙනවා දැන් අපි දන්නවා එක සේනාසනයක් බොහෝ සේනාසන මේ සිද්ධිය වෙලා තියෙනවා. ඉතින් නිදන් ගන්න ඕන හින්දා ඒ භූමියේ කැලේ වනේ භාවනා කරන ස්වාමීන් වහන්සේ බැඳලා නිදන් හරනවා. සමහරට අපවත් වෙනවා. ඒ වගේ සිද්ධි වෙලා තියෙනවා. එතකොට අතීතයේ ඊට වඩා ගොඩාක් ඔය හොරුන්ගෙන් පහර කාපු භික්ෂුන් වහන්සේලා ඉන්නවා. හොරු නිසා අපවත් වෙච්ච. ඒ නිසා අපිට එවැනි අනුතරක් වෙන්න බැරිද? පුළුවන්. ඊළඟට අපි කන බොන දේවල් විස වෙලා අපේ ජීවිත වෙනස් වෙන්න බැරිද? අපි යන එනකොට පාය පැකිලිලා බැරිද වෙනස් වෙන්න? පුළුවන්. ඕනෑම ක්‍රම ගොඩාක් තියෙනවා. එහෙම නැත්නම් අපි කොහේ හරි ගමනක් බිමනක් යද්දි වාහන පෙරලිලා, වාහන හැප්පිලා කොච්චර කෙනෙක් විශ්වාසවන්තව තමන් වාහනේ පැදෙව්වත් වෙන කෙනෙක් අවිශ්වාසව එහෙම නැත්නම් වෙන කෙනෙක්ගේ වාහනයකට යට වෙලා අපි මැරෙන්න බැරිද? පුළුවන්. මැරෙනවා කියන එකට මැරෙන්න ක්‍රම ඕන තරම් තියෙනවා. නොමරී ඉන්න ක්‍රම නැහැ. තේරුණාද? මැරෙන්න ක්‍රම රාශියක් තියෙනවා. කල්පනා කරලා බලන්න මිනිස්සු මැරෙන විදිය බලපුවම හිතා ගන්න බෑනේ. මැරෙනවා. දැන් මේ මාස දෙක තුනකට මේ ලෝකෙන් 50000කටත් වැඩි මිනිස්සු මැරුණා එකපාර. මේ මාසෙට දෙකට කොච්චර ඉක්මනට මිනිස්සු මැරෙනවද? බලන්න නේ. කවුරුත් හිතුවද එහෙම වෙයි කියලා? නෑ. මිනිස්සු හිතනවා අපි බෙහෙත් හොඳට හොයාගෙන තියෙනවා. ආරක්ෂිත ක්‍රම තියෙනවා කියනවා. ගොඩාක් දේවල් තියෙනවා කියනෝනේ. හැබැයි මරණයට ඒක අදාළ උනේ නෑ. මරණය වළක්වන්න පුළුවන් තරම් කිසිදු ආයුධයක් ආරක්ෂක උපාංගයක් ලෝකේ තාම හදලා නෑ. ඒ නිසා මරණ අන්න බුදුරජාණන්සේ කල්පනා කරන්න කියනවා. අන්න මරණ ක්‍රමවේදේ ක්‍රමයන් ගැන කල්පනා කරන්න. ඊළඟට මරණයේ කාලේ පාන්දරට මිනිස්සු මැරෙනවද නැද්ද? මැරෙනවා. රාත්‍රී කාලෙට මැරෙනවා. උදේ කාලේ දවල් කාලේ සවස් කාලේ එතකොට දවස පුරාම කෙනෙක් මැරෙන්න පුළුවන් නේ. එතකොට මිනිස්සෙක් මව් කුසකට ආපු දවසේ නම් මැරෙන්න බැරිද? අපි දන්නවා සමහරලාට මව් කුසකට දරුවෙක් ආවට පස්සේ අපිට ආරංචි වෙනවා ටික දවසකින් ඒ මව් කුස නැති වෙලා කුසේ දරුවා මැරිලා කියලා ආරංචි වෙනවනේ. ආරංචි වෙනවා. කුසේ ඉද්දිම දරුවා මැරෙන්න පුළුවන්. තව සමහර අය මව් කුසෙන් එළියට එනකොට මැරිලා. ඊළඟට මේ පුංචි ලදරුවා අතදරුවා කිරිබනකොට කිරිහිර වෙලා මැරෙනවානේ. එහෙම නැත්නම් වෙන රෝග වලට නතු වෙලා මැරෙනවා. එහෙනම් අතදරුවෙක් මැරෙන්න උනත් පුළුවන්. ඊළඟට ලදරුවෙක් ඊළඟට
ධන ගාන බඩ ගාන පුංචි දරුවෝ මැරෙන්න බැරිද? පුළුවන්. ඊළඟට තව කතා බස් කරන්න අවුරුදු 4 5 3 4 5 මැරෙනවද නැද්ද? පාසල් අවදියේ පුංචි ළමයි මැරෙනවා. සාමාන්‍ය පෙළ උසස් පෙළ ලියන ළමයි මැරෙනවා. විශ්වවිද්‍යාල දරුවෝ මැරෙනවා. බඳින්න ඉන්න අය, රැකියා කරන අය, තාත්තලා මැදි වයසේ අය මැරෙනවා. සීයලා අවුරුදු 40 50 60 70 90 කිසිදු වයස් ભેදයකින් තොරව මැරෙනවා. එහෙනම් මේ මරණයට වයස් ભેදයක් නෑ. හැම තිස්සෙම අපි ඕන මොහොතක අපේ ආයුෂ ඉවර වෙලා මැරෙන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ කල්පනා කරන්න කියන මේ විදිහට. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ මේ මරණානුස්සතිය කොච්චර වැදගත්ද කියලා උන්වහන්සේගේ දේශනාවලදී කොච්චර වැදගත් විදිහට ඒක පෙන්වු කරාද කියන්නේ පසු කාලීනව රහතන් වහන්සේලා සංඝ පීතෘන් වහන්සේලා සංඝයාට අනිවාර්ය කරපු කමඨහන් 4ක් නේ භාවනා යෝගී භික්ෂුන් වහන්සේලාට එහෙම නැත්නම් මාර්ගයේ වඩන සියලු දෙනාට අනිවාර්ය කමඨහන් 4ක් කියනවා. මොනවාද? බුද්ධානුස්සති මෙත්තාච අසුභං මරණස්සති. මරණය සතිය මැරෙන බව සිහි කිරීම අනිවාර්ය අංගයක් කියනවා. ඇයි? ඒක ඊතරම්ම ජීවිතේට අපේ ජීවිතේට අවශ්‍යයි. ඒ අවශ්‍ය වෙන්නේ ධර්මයේ හැසිරෙන්න. ධර්මයේ හැසිරෙන කෙනාට අවශ්‍යයි. ඇයි? අපේ හිත හැමතිස්සෙම ප්‍රමාදීයට තමයි ඇදගෙන යන්නේ. නේ? මොනවා හරි දෙයක් වුණා ටක් ගාලා ප්‍රමාද වෙනවා අපේ හිත. කුසීත බවට යනවා. ධර්මයේ නොහැසිරී ඉන්න විවිධ හේතු අපේ හිතෙන් හදලා දෙනවා. නේ? අද මට අසනීපයි. අද තෙහෙට්ටුයි. අද සීතල. අද රස්නේ. නේ? අද මේ කටයුත්ත තියෙනවා. මේකට ඒ නිසා මට බණ භාවනා කරන්න අද අපහසුයි. කියලා හිතෙන් මවලා දෙනවද නැද්ද? හිතෙන් මවලා දෙනවා. එහෙම ස්වභාවයක් තියෙන. ඇයි? මේ හිත চিරාත් කාලයක් සසරේ ඇවිදලා පුරුද්ද ආසාව තියෙන කුමකටද? මේ හිත ඇදලා යන්නේම සසරේ ඇවිදින්න. සසරේ ඇවිදින කෙනා ප්‍රමාදීව වාසය කරන්නේ. සසරේ ඇවිදින හිත අපිව ප්‍රමාදයට ඇදගලා දාන්නේ. ඒයින් මුදවන්න තියෙන හොඳම කමටහන තමයි මොකද්ද? මරණය ගැන සිහි කිරීම. ඇයි? ඊළඟ මොහොතේ මැරෙනවා. මට දැන් සීතලයි රස්නේ කියලා හරිනවද? නෑ. ඇයි? මරණය මැරෙනකොට ඊළඟ ජීවිතේට මම යන්න ඕන. එහෙනම් මම හොඳ දෙයක් කල්පනා කර හිටියොත් මේ වෙලාවේ හොඳ යහපත් වූ සිතුවිල්ලකින් වාසය කළේ නැත්තම් මම මැරෙනකොට අයහපත් වූ සිතුවිල්ලක් ඇති කරගෙන හිටියොත් මොකද වෙන්නේ? ඊළඟ ජීවිතේ බොහෝ දුරට දුගතියන් හේතු වෙනවා. මතකද ඔයාලට ධර්මාශෝක රජුරෝ? ධර්මාශෝක රජුරෝ කියලා කියන්නේ එසේ මෙසේ පින්කඳක් නෙමෙයි. නේ? දැවැන්ත පින්කඳක්. ඒ පුණ්‍ය මහිමය කොච්චරද කියන්නේ? දිව්‍ය ලෝකේ පවා ධර්මාශෝක රජුරුවන්ගේ ආඥාවට යටත්. දෙවි කෙනෙකුට අනකලොත් එහෙම ධර්මාශෝක රජුරුව දෙවියයි යන පිළිපදින්න ඕනේ. ඒ තරම් මහ පුණ්‍ය බලයක් තිබ්බ කෙනෙක්. ඔව් ඒක තැනක තියෙනවා නාග ලෝකෙට. නාගයෙකුට අන කරනවා. නාගයා එනවා නාග ලෝකේ. දිව්‍ය නාගයා පහළ වෙලා බුද්ධ කය මවනවා. ඒ වගේ මහා ඉරිදියක් කරනවා. ඒ තරම් මහා බල සම්පන්නයි, තේජෝ සම්පන්නයි, පුණ්‍යවන්තයි. එහෙව් පුණ්‍යවන්ත ධර්මාශෝක රජුරෝ මොකද වුනේ? අවසානයේ මහා දවන්ත තමන්ගේ හිතට ආපු අකුසලේ, ද්වේෂය නැමැති අකුසලේ ප්‍රහාණය කරන්න අදක්ෂ වීම නිසා මොකද උනේ? ටික දවසකට හරි දුගතිය උපන්නනේ. බොහොම චුටි කාලයකට. එහෙනම් දැන් අපි ඊළඟ මොහොතේ මැරෙනවා නම් මේ වෙලාවේ අපි
රාග සහිත සිතක්, ලෝභ සහිත සිතක්, ද්වේෂ සහිත සිතක්, මෝහ සහිත සිතක් පවත්වා ගැනීම සුදුසුද අපිට? නෑ. ඒක භයංකාරද නැද්ද? භයංකාරයි. එහෙනම් මරණය ගැන හිතන හැම කෙනා, නිතර හිතන කෙනා මොකද වෙන්නේ? අර ලෝභ, ද්වේෂ, මෝහ හිත අයින් වෙලා යනවා. ඒ හිතේ හැම තිස්සෙම වැඩ කරන මරණ බය. මරණ බය කියලා කියන්නේ මේ අර දැන් සාමාන්‍ය මිනිස්සු මැරෙන්න බය වගේ වෙවුලන එකක් නෙමෙයි. සාමාන්‍ය මිනිස්සු දැකලා තියෙනනේ වයසට ගිහිල්ලා මේ 50 දින අනේ මම නම් මට මේව දාලා යන්න බෑ අරකයි මේකයි කියලා කෙඳිරි ගන්නවා. අහලා තියෙනවද? ඈ? අනේ මාව බේර ගන්න කවුරුත් නැද්ද? මට නම් මැරෙන්න බැරියෝ කියලා අඬනවද නැද්ද මිනිස්සු? අඬනවා. එහෙම කෙනෙක් මේ ශ්‍රාවකයා මරණානුස්සති කියන්නේ එහෙම සිහි කිරීමක් නෙමෙයි. මොකද බුද්ධිමත් ශ්‍රාවකයා දන්නවා කෑ ගැහුව වැළපුණා කියලා නවතින්න පුළුවන්ද? බෑ. එහෙනම් අපි මැරෙනවා නම් මරණයට මුහුණ දෙන්න අවශ්‍ය පරිසරයේ හිත අපි හදා ගන්න ඕනේ. ඒක තමයි මරණානුස්සතියෙන් කරන්නේ. ඒ හිත තමයි ලෝභයට, ද්වේෂයට, මෝහයට යට නොවෙච්ච හිත. එතකොට මරණානුස්සතිය කියලා කියන්නේ මහා දිව්‍යමය ඖෂධය වගේ දෙයක්. දිව්‍යමය ඖෂධය වගේ දෙයක් යෝගාවචරයට. එහෙ නැත්නම් ධර්මයේ හැසිරෙන කෙනාට. ඒ නිසා සියලු දෙනාම අත් නොහැල පුරුදු කළ යුතු දෙයක් තමයි මරණානුස්සතිය කියලා කියන්නේ. මරණානුස්සතිය යෝගාචරයට විතරක් නෙමෙයි. මේ ලෝකේ සියලු දෙනාට හරි වැදගත්. ඇයි? මිනිස්සු බොහෝ දෙනෙක් ශෝක කරනවා කෙනෙක් මරුණාම නේ? සමහර විට Tamanට ළඟම කෙනෙක් මියදුනාට පස්සේ එයාගේ මුළු ජීවිත කාලෙම අර මියදිච්ච කෙනා නිසා උපන්න ශෝකය දුරු කරගන්න බැරුව ජීවිත විනාශ කරගෙන මුළු ජීවිත කාලෙම මේ වෙනුවෙන් යට කරලා. ඇයි එහෙම වෙන්නේ? එහෙම වෙන්නේ සියලු සත්වයන්ට පොදු වූ ධර්මතාවය වන මරණය ගැන මරන්න සිද්ධ වෙනවා කියන සියලු දෙනා මරණයට යටත් කියන දේ හිතට ගිහිල්ලා නැහැ. ඉතින් ඒ නිසා මේ ඒන් සම්පූර්ණම නිදහස් කරනවා. කෙනෙක් මියදුනාම නැති වුනාම යම් කිසි කෙනෙකුට ශෝකයක් තියෙනවා නම් ඒ ශෝකය සහ මුලින්ම නැත්තට නැති වෙනවා. මරණය ගැන සිහි කළොත් මරණානුස්සතිය වැඩුවොත්. අන්න ඒ විදිහට මරණානුස්සතිය වඩපු අපූර්ව පවුලක් ගැන තමයි අද මේ කතාවෙන් ලැබෙන්නේ. ඔබට අහන්න ලැබෙන්නේ. මේ අපූර්ව කතා වස්තුව പ്രേතවත්තු පාළියේම සඳහන් වෙන්නේ. එතකොට බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ සවැත් නුවර එක්තරා උපාසකයෙක්ගේ පුතෙක් කලුරිය කරනවා. කලුරිය කරාට පස්සේ මොකද වෙන්නේ? අන්න උපාසකයාට විශාල ශෝකයක් හට ගන්නවා. හට අරගෙන මොකද කරන්නේ? උපාසක කර්මාන්තයක් කරන්නෙත් නැහැ, ගෙයින් එළියට බහින්නෙත් නැහැ, හරියට කන්නේ බොන්නෙත් නැහැ, මොකුත් නැහැ. වැළපි වාසය කරන බුදුරජාණන් වහන්සේ මහා කරුණාවෙන් දවසක් බලද්දි පාන්දරම දකින උන්වහන්සේ මේ උපාසකයාට ශෝකයෙන් බරිත වෙලා පීඩිත වෙලා ඉන්න මේ උපාසක හොඳ පුණ්‍යවන්තයෙක්. එයාට සෝවාන් වෙන්න වාසනාව තියෙනවා. හැබැයි ඒක වැහිලා තියෙන කුමකින්ද? අර ශෝකයෙන්. ශෝකේ නැමැති මෝහයෙන් හිත වෙලාගෙන තියෙන. ඒ මෝහය, ශෝකේ නැමැති මෝහ අකුසලය එයාගේ හිතෙන් දුරු වුණොත් එයාට ධර්ම අවබෝධ කරන්න ඉඩකඩ තියෙනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ මේ උපාසක හොයාගෙන වඩිනවා. වැඩලා බුදුරජාණන් වහන්සේ ආනෝ උපාසක මොකද මේ? මම කියන අනේ ස්වාමීනි මගේ එකම පුත්‍ර රත්නේ මියදුනා. ඒ නිසා මට ඒක දරා ගන්න අපහසුයි. ඒ නිසා මම මේ ශෝකයෙන් ඉන්නේ කියන. බුදුරජාණන් වහන්සේ හරි ලස්සන සිද්ධියක්, අතීත විස්තරයක් උන්වහන්සේ මේ උපාසකට වදාහරනවා.
බොහොම ඈත අතීතයේ කසීරට බරණැස් නුවර ධර්මපාල කියලා බ්‍රාහ්මණ පවුලක් වාසය කරනවා. මොකද්ද නම? ධර්මපාල. කොහෙද? කසීරට. කසීරට බරණැස් නුවර. එතකොට මේ බ්‍රාහ්මණ පවුලේ ප්‍රධාන බ්‍රාහ්මණයයි, බැමිණියයි, පුතයි, දුවයි, යේලි, දාසියයි. ඔය කට්ටිය ඔක්කොම දැන් එක ගෙදර වාසය කරන්නේ. මේ අය නිතරම පුරුදු කරන ධර්මයක් තමයි මරණානුස්සතිය. මරණය ගැන සිහි කරනවා. හැමෝම එකවන්න. එතකොට මේ කොච්චර මරණ සතිය වඩනවද කියලා කියන්නේ මේ කවුරු හරි ගෙදරින් පිටට යනකොට කවදාකවත් ආයෙ එනවා කියන හැඟීමෙන් එන්නේ නැහැ. මොකද්ද? කවුරු හරි ගෙදරින් එළියට යනකොට දැන් අපේ සාමාන්‍ය විවාහයේ තියෙන මොකද්ද? මං ගිහින් එන්නම් කියලා නේද කියන්නේ? නේ? මං ගිහින් ආත්මත් එන්නම් කියලා නේ? කවුරු හරි කියන්නේ කාට හරි සුපද ඔයාලා ගිහිල්ලා එන්න එහෙනම් ඉක්මනට ඈ. එහෙම නේද කියන්නේ? එහෙනම් මේ ඇයි අපිට බලාපොරොත්තුවක් තියෙනවනේ. හැබැයි මේ බ්‍රාහ්මණ පවුල කවදාකවත් එහෙම කියන්නේ නැහැ කියනවා. යනවා විතරයි කියනවා. මම යන්නම් විතරයි කියනවා. ආයෙ එන්නම් කතාවක් නෑ. ඊතරම්ම මනස මරණ ස්මෘතියෙන් පිරීලා. එතකොට හැමතිස්සෙම මරණය ගැන කවුරුත් ඒක මේ බලාපොරොත්තුෙන් ඉන්න දෙයක් වගේ. ඊළඟ මොහොතේ වෙයි වගේ. එතකොට මේ දවසක් මේ මහා බ්‍රාහ්මණයයි අර පුත්‍රයයි දෙන්න මේ කර්මාන්තයේ පිණිස කුඹුරට යනවා. කුඹුල කපලා දැන් මේ අය ගොවිතැන්පත් කරන්න හදනකොට ඒ වෙලාව එතන තිබුණු මහා රොඩු ගොඩක් අර තරුණ බ්‍රාහ්මණයා මොකද කරන්නේ? අර රොඩු ගොඩට ගින්දර දාන. ගින්දර දැම්මට පස්සේ ඒ ගිනිසර වැදිලා අසල තුඹසක ඉන්න නාගයෙක් එළියට ඇවිල්ලා එළියට ආපු ගමන් මේ කුමාරයාගේ මේ තරුණ බ්‍රාහ්මණයාගේ දෂ්ට කරනවා. අර කිපිලා හිටපු නාගයාගේ විෂ දල මේ විෂ නිසා මේ කුමාරයා මැරෙනවා. මේ කුමාරයා වෙන කවුරුත් නෙමෙයි කවුද? මහා බෝසතාණන් වහන්සේ. කවුද? මහා බෝසතාණන් වහන්සේ. එතකොට මේ මහා බෝසතාණන් වහන්සේ මරුණට පස්සේ කෙලින්ම උපදිනවා සක්‍ර දෙවියන්ට වෙලා. දෙදොලොවට අධිපති සක් දෙව්දු වෙලා උපදිනවා. එහෙනම් මේ සුළුපටු පිනක් කරගත්ත කෙනෙක්ද? නෑ. විශාල පිනක් එහෙනම් කරගෙන තියෙනවා. ඊට මේ සක් දෙව්දු වෙලා උපන්න මේ අපේ මහා බෝසතාණන් වහන්සේ බලනවා තමන්ගේ කලින් ජීවිතේ. ඒ ශනේම බලනවා. බැලුවට පස්සේ තමන් වහන්සේ දකිනවා තමන්ගේ කලින් ජීවිතේ මම මෙහෙමයි හිටියේ. එතකොට මේ අපේ මහා බෝසතාණන් වහන්සේට උමනා වුණා පියාණන්, මෑණියන්, ඒ වගේම නැගණිය, ලේලි මේ සියලු දෙනාම මනාකොට ධර්මයේ හැසිරෙනවාද කියලා බලන්න. මොකද කළේ? මනුස්ස වේශයක් අරගෙන බ්‍රාහ්මණයෙක් වෙලා වුණ ආවා. ඒ වෙනකොට අපූර්ව සිද්ධියක් මේ මනුස්ස ලෝකේ වෙනවා. මොකද්ද? අර දැන් කුඹුර කොටකට හිටපු දැන් තාත්තා දැක්ක පුතා මරුණා. ගෙදරට පණිවිඩයක් යවනවා. කෑම අරන් එනකොට නාලා සුදු ඇඳුමකුත් ඇඳගෙන අලුත් වස්ත්‍ර ඇඳගෙන මල් ආදියත් අරගෙන එක්කෙනෙකුට විතරක් කෑම අරන් එන්න කියනවා. දැන් ඔය මේ කුඹුරේ හිටපු ඉඳලා යන කෙනෙකුට කිව්වා ගෙදරට මෙහෙම කියන්න කියලා. ඒ කෙනත් එහෙම කිව්වා. කිව්වට පස්සේ යාලා දැනගත්තත් එහෙනම් දෙන්නේ වැඩට ගියා. දැන් එක්කෙනෙකුට කෑම ගේන්න කියනවා. එහෙනම් එක්කෙනෙක් අනිවාර්යයෙන්ම මැරිලා. දැන් අද කාලේ කොහොමද කුඹරට ගිය පුතා
මරුණා කියලා ආරංචි වුණාම අම්මා ඈ ගෙදර ඉඳන්ම අඬාගෙනනේ බෙරියන් දීගෙන ලතෝනේ දීගෙන එනවනේ. පවුලම මොකුත් නැහනේ. එහෙම මොකුත් නැහැ. ඒ අය නෑවා. මල් කඩාගෙන ඊළඟට අලුත් වස්ත්‍ර ඇඳගෙන අර මහ බ්‍රාහ්මණයන්ට කෑම හදාගෙන ආවා. එනකොට බ්‍රාහ්මණයා දර දඬු ආදී එකතු කරලා අර මිනිහ තියලා. ඊට පස්සේ මහ බ්‍රාහ්මණයත් නාලා අලුත් වස්ත්‍රය ඇඳගෙන චිතකේ ගිනි දැල්න කොහෙද? අර කුඹුරේ. ආය උත්සවමකුත් කිසිම උත්සවමකුත් නැහැ ගිනි දැල්ලුවා. දැන් ගිනි දැල්වල කට්ටියත් කුඹුරේ ඉන්නවා බලාගෙන ඉන්නවා කවුරුත් අඬන්නෙත් නැහැ. දැන් වටේ පිටේ මිනිස්සුත් එකතු වෙනවනේ. වටේ පිටේ මිනිස්සුත් දැන් එකතු වුණා. ඔන්න අර සක්දේවදු වෙලා අපේ මහ බෝසතාණන් වහන්සේ මනුස්ස ලෝකේ එනවා දැන් වේශෙම වවාගෙන. බ්‍රාහ්මණ වේශෙම වවාගෙන ඇවිල්ලා අහනවා මේ මහ බ්‍රාහ්මණයා අහනවා මේ මම හරි කුසගින් ඉන්නේ. මේ ඔයාලා මේ සතෙක්ද පුච්චන්නේ? එහෙම පුච්චනවා නම් මොයේ වගේදී සතෙක්ද පුච්චන්නේ? මටත් මස් ටිකක් දෙනවද කියලා අහනවා. ඊට පස්සේ මේ බ්‍රාහ්මණයා කියනවා නෑ මේ සතෙක් නෙමෙයි මේ පුච්චන්නේ මේ මිනිස්සෙක්. ඊට පස්සේ මේ මහබෝසතාණන් වහන්සේ අහනවා එහෙනම් ඒකාන්තයෙන්ම මේ නුඹලාගේ සතුරෙක් වෙන්න ඇති. ඇයි කවුරුත් අඬන්නෙත් නෑනේ. දැන් අද ඔය මිනි පුච්චන තැන් වලට ගියාට පස්සේ කනත්තට ආඬනවානේ. කවුරු කට්ටිය ආඬගෙන බදාගෙන ඉන්නවා. අරකට පණී කියලා බයරනේ. නේද? කඳුලක් හරි කට්ටියගේ වැටෙනවද නැද්ද? වැටෙනවා. එතකොට මේ අහනවා එහෙනම් එකත් එක්කද මේ තරම් සොම්නසින් සතුටු රහිත සිතින් වාසය කරන්නේ මේ ඔබගේ හතුරෙක්ද මේ කියලා. අනේ නෑ කියනවා. මේ මගේ එකම පුත්‍රයා කියනවා. බොහොම ප්‍රියයි කියනවා මගේ පුත්‍රයා මට. හරිම ගුණවන්තයි කියනවා. ඉතින් මේ පුත්‍රයා මැරුණා කියනවා. ඉතින් මේ මහබෝසතාණන් ඉතින් මේ එකම පුත්‍රයා මැරුණාම ගුණවන්ත කීකරු පුතා මැරුණාම ඔබ අඬන්නේ නැත්තේ මොකද කියලා අහනවා. ඇයි ඔයාලට ශෝකයක් උපදින්නේ නැත්තේ කියලා අහනවා. මේ බ්‍රාහ්මණයා කියනවා මම මොකටද ශෝක කරන්නේ? සර්පේ පරණ හැව අතහැරලා දාලා අලුත් හැවකට අලුත් ශරීරයක් ලැබනවා වගේ. සර්පේකට ඒ පරණ හැව දිර වුණාට පස්සේ මොකද වෙන්නේ? ඒ හැව අයින් වෙලා යනවා. ඉතින් ඒක අමුතු දෙයක් නෙමෙයි කියනවා. ඉතින් ඒකට මොකද්ද අඬන්නේ කියලා අහනවා. අනිත් එක මේ දැවෙන මල සිරුරට ඥාතීන්ගේ වැළපීම ඇහෙනවද කියලා අහනවා. තේරෙනවද කියලා අහනවා. එහෙම තේරෙන්නේ නැති එකේ අපි මොකටද මේ අඬන්නේ? මේ මගේ පුත්‍රයා කර්මානුරූපව ආව කර්මයේ කන්රාපූපේ යා වෙනත් ලෝකයකට ගියා. ඕකට ආය අමුතුවෙන් අඬන්න දෙයක් නැහැ කියලා බුදුරජාණන් මේ අර මහා බ්‍රාහ්මණයා දැන් මේ මහා බෝසතාණන් වහන්සේට කියනවා බමුණු වෙස් ගත්ත සක්දෙවිඳුට. ඊට පස්සේ දැන් ඊළඟට මේ අම්මගේ පැත්තට හැරිලා අහනවා බ්‍රාහ්මණතුමියනි මේ කවුද ඔබ? මේ මගේ පුතා කියනවා. ඊට මේ බමුණු වෙස්ගත් සක්දෙවිඳු මහ බෝසතාණන් අහනවා පුරුෂයෙක් නිසා හඬන්නේ නැති එක වෙන්න පුළුවන්. පුරුෂයෙක්ගේ හිත දැඩි ඒ නිසා නොහඬා ඉන්න පුළුවන්. හැබැයි ස්ත්‍රියක් වෙච්ච ඔබ අනිත් එක ඔබේ එකම පුත්‍රයා නම් මේ පියාණන් කියා වගේ හරිම කීකරුයි නම් ප්‍රියමනාප නම් ඔබ නොහඬා ඉන්නේ ඇයි කියලා අහනවා. ඇයි ඔබට ශෝකය උපදින්නේ නැත්තේ කියලා අහනවා. ඊට පස්සේ මේ මෑණියන් කියනවා මේ දරුවා මගේ මව් කුසට ආවේ මම ආරාධනා කරලා නෙමෙයි කියනවා. දැන් හිතලා බලන්න අපේ අම්මලා අනේ ඔයාම එන්න ඕන කියලා මම තේරුවද?
අපි කවුරුත් තේරුවද? ඈ? දැන් සුජාතගේ අම්මා මේ මම්මම ගෙන ඔයාම කියලා ගෙන ගත්තද? මේ විදිහේ කෙනෙක් මට ඕනේ කියලා ඔයාගේ හැඩවුරුකම් කියලා ප්‍රාර්ථනා කළාද? නෑ. අපි කවුරුත් එහෙම තමයිනේ. අපේ අම්මවත් තාත්තවත් අපි උපදිනකම්ම මෙයා ඕනේ කියලා අපි විශ්වාස කළාද? ආයාචනා කළාද? නෑ. එහෙම කළේ නෑ. ඉතින් මේ මෑණියන් කියනවා මම එන්න කිව්වෙත් නෑ. අපේ අනුදැනුමකින් තොරවම මේ මනුස්ස ලෝකේ ආවේ. අපේ අනුදැනුම තොරව මනුස්ස ලෝකෙන් ගියා. ඉතින් ඒකේ ඇඬීමේ මොකක්ද අඬන්න තියෙන්නේ මොකද්ද කියලා කියනවා. බලන්න දැන් මේ කොච්චර මනස උසස්දනේ. කොච්චර උතුම් මනසද ශක්තිමත් මනසක්ද. දැන් ලෝකේ අපි මිනිස්සු ගැන කතා කරන ලෝකේ විවිධාකාර දේවල් තියෙනවා. මේ මිනිස්සුන්ගේ මේ බුදුරජාණන් වහන්සේ ධර්මයේ මිනිස්සුන්ව ඍණාත්මකව එහෙම නැත්නම් මිනිස්සුන්ට දුක ගැනම කියලා මිනිස්සු නිකන් මිනිස්සුන්ගේ සතුට නැති කරනවා වගේ අදහසක් දෙනවා ලෝකේ. මිනිස්සු සමහර ධර්මයට විරුද්ධයි. නමුත් ධර්මයේ හැසිරුණාම වෙන්නේ සතුට නැති කරන එක නෙමෙයි. සතුට ඇති කරනවා. ශෝකය බැහැර කරනවා. ජීවිත පුදුමාකාර ශක්තිමත් මනසක් හදවනවා. දැන් බලන්න මව් කෙනෙකුට පුළුවන් ද තමන්ගේ දරුවෙක් ප්‍රියමනාපම එකම පුත්‍රයා. අනික අද කාලේ වගේ නෙමෙයි. ඒ කාලේ පුත්‍රයෙක් කියලා කියන්නේ මහා වටිනා සම්පතක්. ඇයි? ඒ කාලේ තමන්ගේ කුල පරම්පරාව අරගෙන යන පුත්‍රයෙක් ඕනේ කියලා ලොකු කතිකාවතක් තියෙනවා. පුත්‍රයෙක් නැත්තම් ඒ පවුල වැඩක් නැහැ කියලා. ඉස්සල්ලාම මේ දරුවා පුත්‍රයෙක් ලබන්න තමයි සියලු දෙමව්පියන්ගේ ප්‍රාර්ථනාව. ඊට පස්සේ දැන් රජ කෙනෙක් එහෙම මුලින්ම දියණියක් උපන්න කියලා දැනගත්තොත් එහෙම ඒ රජතුමා විශාල ශෝකයටපත් වෙනවා. විශාල අපකීර්තියක් බවට මේ කියන්නේ අපකීර්තියක් කියලා සලකනවා. ඉතින් එහෙම යුගයක තමන්ගේ එකම පුත්‍ර රත්නය නැති වුණාට පස්සේ ශෝක කරන්නේ නැතුව මේ විදිහේ උදාර ප්‍රකාශ කරන්න මේ චිතකයේ දැල්වි තියෙද්දි කොච්චර ශක්තිමත් මනසක් මේ මෑණියන්ට තියෙන්න ඕනද? දැවැන්ත ශක්තියක් තියෙන. ඉතින් මේ මෑණියන්ට කියනවා මේ දැවෙන ශරීරයට අපේ කණ්ඩලව් තේරෙන්නේ නෑ. ඒ නිසා ඉතින් අපි එන්න කිව්වෙත් නෑ, යන්න කිව්වෙත් නෑ. අපෙන් අහන්නෙත් නැතුව ආවා, අපෙන් අහන්නෙත් නැතුව ගියා. ඉතින් ඕකේ හාන්ඩලා මොනවාද කියලා අහනවා. ඊට පස්සේ මේ අර බමුණු වෙස්ගත් සක්දේවුදු නැගණිය ගාවට යනවා. නැගණිය ගාවට ගිහිල්ලා අහනවා. ඒ කියන්නේ නංගි. අහනවා මේ කවුද? මැරිච්ච කෙනා. මගේ සහෝදරයා කියන අයියන්ඩි කියන. ඔබට ඉන්න කාලේ ගොඩාක් කරදර කළාද? ඇයි එහෙනම් මේ මරුණට පස්සේ ශෝක කරන්නේ නැත්තේ කියලා අහනවා. ඊට පස්සේ මම හැඬුවොත් මට ඉතිරි වෙන්නේ මේ සිරුර කුෂ වෙන එක විතරයි කියනවා. ඊළඟට හැඬුවා කියලා කිසිම දෙයක් වෙන්නේ වෙන දෙයක් වෙන්නේ නැහැ කියනවා. වෙන්නේ ඇඟ කෙට්ටු වෙන එක විතරයි කියනවා. ඊළඟට අනිකුත් මිත්‍රයන් ඥාති මිත්‍රයන් කෙරෙහි තියෙන මේකත් ඒ අයගේ හිත හිත දෙන එක දැන් බලන්නකො දැන් මල ගෙදරක සමහරට එක්කෙනෙක් අඬනකම් ඉන්නේ ඊළඟ කෙනා අඬන්න නේ. එක්කෙනෙක් මගේ අම්මේ කියලා කෙඳිරි ගන්න පටන් ගත්තාම තමයි ඔන්න හතර දිබ්බාගෙන් හතර පැත්තෙම අනේ මගේ අයියා කියනවා අක්කා කියනවනේ. එතකොට කියනවා මේ අර බ්‍රාහ්මණී අර මැරිච්ච කෙනාගේ නැගණිය කියනවා මම ඇඬුවොත් එහෙම වෙන්නේ මගේ ශරීරය කුෂ වෙනවා. අනිත් අයටත් නිකන් නැති ශෝකයක් උපද්දවන එක විතරයි වෙන දෙයක් වෙන්නේ නැහැ කියනවා. ඉතින් ඒ නිසා මට මේකේ ශෝක කරන්න දෙයක් නැහැ කියනවා. ඊට පස්සේ දැන් අර මේදිච්ච කුමාරයාගේ මහ බෝසතාණන් වහන්සේගේ දැන් බිරිඳ ගාවට යනවා. කිලාන මේ කවුද? මේ මගේ ස්වාමියා කියනවා. එහෙනම් ඔබේ ස්වාමියා නම්
ඔබ ස්වාමියාට ආදරේ නැද්ද කියලා අහනවා. ඔබේ ස්වාමියා ඔබට ආදරේ නැතුවද වාසය කළේ? ඇයි එහෙනම් අනන්නේ නැතිනේ? වැඩියෙන්ම දුක් විඳින්න ඕන ඔබ නේද කියලා අහනවා. ඔබ දැන් වැන්දබුවක් නේ? දැන් මිනිස්සෙක් මරුණාම ඒ ස්ත්‍රිය තනි වෙන්නේ නැවද නැද්ද? තනි වෙනවා. එයාට තමයි වැඩිම බලක් තියෙන්නේ නේ. එතකොට ඇයි එහෙනම් ඔබ ශෝක කරන්නේ නැත්තේ කියලා අහනවා. ඊට පස්සේ මෙයා කියනවා යම් සමහර නොදරුවෝ ඉන්නවා. අතදරුවෝ ඉන්නවා. අහස යන හඳ දැකලා හඳ ඉල්ලලා අඬනවා කියනවා. ඊට පස්සේ අන්න ඒ වගේ එකක් කියනවා මැරිච්ච කෙනෙක් වෙනුවෙන් අඬන එක. ලබන්න පුළුවන් දෙයක්ද? බෑ. ලබන්න දෙයක් නැහැ. ලබන්න බෑ කියනවා. ඒ නිසා මං හඬන්නේ නැහැ කියනවා. ඊට පස්සේ එහෙමත් අල ඊළඟට යනවා 16ක් තියෙනවා. ඉතින් 16ක් පැත්තකටලා හොඳට ඉන්නවා. කිසි ශෝකයක් කිසිම දෙයක් නැහැ. නේ? මදහස් සිතින් ඉන්නවා. අහනවා මේ කවුද ඔබේ කියන? මේ මගේ ස්වාමියා කෙනේ 16 මම මේ මරුණ කෙනාගේ මම 16 කියන මම ගොඩාක් කාලයක් මෙහෙකාරකම් කටයුතු කළේ මේ මගේ ස්වාමියාට කියන. එතකොට ඔය මේ ඔබට මේ කුමාරයා ජීවත් වෙන්න කාලේ සෑහෙන වද දුන්නාද කියලා අහනවා. ඔබ මරුණට පස්සේ සතුටු වෙන්න. ওই විදිහට දුක් නොවි ඉන්න. එයි දැන් 16 වගේ කෙනෙක් නේ අයිතිකාරයා මරුණාම එයා ජීවත් වෙලා ඉන්න කාලේ ගොඩාක් වද දුන්නා නම් මොකද වෙන්නේ? මරුණන් පස්සේ බොරුවට ඇඬුවත් හිත අභ්‍යන්තරයෙන් අනේ හොඳයි මට මේකකින් බේරුණා කියලා එහෙම හැදීම උපදිනවනේ. ඈ? දැන් මම කොහේ හරි වාහනේ නැගලා යනකොට ඔයාලට උපදින්නේ නේ? අද නම් නිදහස්. එහෙම උපදිනවද? ඈ? අද නම් ස්වාමීන් වහන්සේ නෑ. අද නම් එන්නේ නෑ කියලා උපදිනවද? ඊට පස්සේ අහනවා එහෙම වද දුන්නාද කියලා අහනවා. ඔබෙන් වැඩ ගත්තද කියලා අහනවා අනිසි විදියට. ඔබට නපුරකම් කරාද කියලා අහනවා. ඊට පස්සේ මේ සේවිකාව කියනවා නෑ කියනවා. මේ ස්වාමියා මියදිච්ච කුමාරයා මගේ දරුවෙක් වගේ කියනවා. මට ඊ타ත්ම කරුණා මෛත්‍රියෙන් යුක්තව සැලකුවා කියනවා. ඊට පස්සේ එහෙනම් ඇයි ඔබ හඬන්නේ නැත්තේ කියලා අහනවා. ඇයි ඔබේ ශෝකයක් ඔබේ හිතෙන් ශෝකයක් එන්නේ නැත්තේ කියලා. ඊට පස්සේ මේ 16 කියනවා බිඳුණු කලයක් කවදාකවත් ආයෙ එකතු කරන්න බෑ. බිඳිච්ච කල ආයෙ එකතු කරන්න ඒ කාලේ මැටි කලනේ තිබුණේ. මැටි කලයක් බිඳුනට පස්සේ ආයෙ එකතු කරන්න පුළුවන්ද? බෑ. අන්න ඒ වගේ පරලෝ ගියපු කෙනා වෙනුවෙන් ඇඬුවා කියලා ලැබෙන දෙයක් තියෙද කියලා අහනවා. ඒ පරලෝ ගියපු කෙනා ආයේ එනවද කියලා අහනවා. ඉතින් ඒ නිසා අන්න ඒ වෙලාවේ මේ සක්‍ර දෙවියන්දයා මහ බෝසත් හරි සතුටු වෙලා සක් දෙවිඳුගේ වේශය ගන්න. වේශය අරන් මේ අයගේ ධර්ම මානසිකාරයට ප්‍රශංසා කරලා කියනවා ඔබලා අය මේ දේවල් කරන්න ඕනේ නැහැ කියලා සත්‍රුවනේ මහා වැස්සක් වස්සවනවා. වස්සවලා ඔබලා පුළුවන් තරම් දන් දෙන්න කියනවා. උපෝසත සිල් රකින්න කියනවා. ධර්මයේ හැසිරෙන්න කියනවා. තව තවත් අප්‍රමාදී වෙන්න කියලා සක්දෙවිඳුගේ ලෝකයට යනවා. බුදුරජාණන් වහන්සේ මේ කතා වස්තුව අර සවැත් නුවර බ්‍රාහ්මණයට වදාහරනවා. බ්‍රාහ්මණයාගේ හිතේ තියෙන ශෝකේ සම්පූර්ණයෙන්ම දුරු වෙලා යනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ ඒ බ්‍රාහ්මණ ධර්මයේ කියනවා. චතුරාර්ය සත්‍ය ප්‍රකාශිත ධර්මයේ වදාහරනවා. බ්‍රාහ්මණයා සෝවාන් වෙනවා. සතර අපායෙන් මිදෙනවා. බලන්න එතකොට මේ ධර්මයේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය කියලා කියන්නේ මෙලවත් පරලොවත් යහපත ඇති කරන ධර්මය කියන එකට ආය වෙන මොකුත්ම සාක්ෂි අවශ්‍ය නැහැ. මේ අද ඉගෙනගත්ත දහම් කොටාසෙ මොකටද මැති? නේද? මෙලව සතුටින්
දුක් දුම්නස් රහිතව වාසය කරන්නත් හේතු වෙන්නේ මේ ධර්මය. එතකොට පරලෝ ජීවිත පරලෝ ජීවිතය ආරක්ෂා කරවන්නේ මේ ධර්මය. ඒ නිසා අපිට ඊ타ත්ම වටිනා ධර්මයේ හැසිරෙන කෙනෙක් අනිවාර්යයෙන්ම නියත වශයෙන් සෑම දිනකම සෑම මොහොතකම කල්පනා කළ යුතුයි. දසධම්ම සූත්‍රයේ තියෙන මොකද්ද? පබ්බජිතේ නබින්නම් පච්චවෙක්කිතබ්බා. නේ? මට මේ සබ්බේහි මේ පියේහි මනාපේහි නානා භාව විනා භාවෝති. පබ්බජිතේ නබින්නම් පච්චවෙක්කිතබ්බං කියලා. ඒ වගේම තවත් බොහෝ සූත්‍රවල තියෙනවා ගිහි වේවා පැවිදි වේවා නිතර මෙනෙහි කළ යුතු ධර්මයන් අතර මම මරණයට පත්වෙන කෙනෙක් කියලා කල්පනා කරන්න කියනවා. ප්‍රමාදේ සහ මුලින්ම දුරු වෙලා යනවා. ඔබ අපි කවුරු හරි ධර්මයේ හැසිරෙන්න ප්‍රමාදී නම් හිත අප්‍රමාදීව ශක්තිමත් කර ගැනීමට දහම් ඖෂධය තමයි මරණානුස්සති භාවනාව. ඉතින් අපි හැමෝටම ඒ උතුම් මරණානුස්සති භාවනාව පුරුදු කරගෙන මරණානුස්සතිය වඩා අප්‍රමාදී වී සසර දුක් නැති ඒ අමා මහ නිවන් සුව සාක්ෂාත් කරගන්නට හේතු වාසනා වෙන උතුම් ධර්මයක්ම වේවා කියලා සාදුකාර පවත්වන්න. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු බුද්ධ ශාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු බුද්ධ දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මම් පරන්ති. සාදු සාදු සාදු.